ඔන්න ලස්සන හෝටන් තැන්න ගියපු පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් ෆොටෝස් ටිකක් මම එකතු කරගෙන ආසාවෙන් තියාගෙන ඉඳපු ටිකක් අප්ලෝඩ් කරන්න හිතුවා. හේතුව තව කාලයක් ගියපුහම මට මේ වීඩියෝස් ටික ෆොටෝස් ටික බලන්න පුළුවන්. ඉතින් මාරම ලස්සන ඩෙස්ටිනේෂන් එකක්. ලංකාවේ ඕනම පළාතක ඕනම කෙනෙක් නිවාඩුවක් ලැබුණු ගමන්ම යන්න ආස කරන ගොඩාක් ලස්සන තැනක් තමා හෝටන් තැන්න කියන්නේ. අවුව වැස්ස පින්න මේ හැමදේමත් එක්ක කොළ පාට පරිසරය නිල් පාට වලාකුළු ගලාගෙන යන චූටි චූටි දිය ඇලි ගංගා මේවා මාරම ලස්සනයි. ඇස් වලට මාරම ප්‍රියයි. ඉතින් මේ තියෙන්නේ හෝටන් තැන්න ඇතුලේ තියෙන දිය ඇල්ල. දිය ඇල්ල ළඟ ගත්ත වීඩියෝස් ෆොටෝස්. අපි ගියපු දවසේ අවුවයි වැස්සයි දෙකම තිබුණා. ඒ කියන්නේ අපි පටන් ගත්තේ පටන් ගද්දිම අවුව. ඒකලා අපි එළියට එද්දි හොඳටම මීදුම බාලා.